this could be us. So back to what I was saying. Could be us. ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද වීඩියෝ එකේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ Daraz එකෙන් නිවැරදි ඕඩර් එකක් දාන්නේ කොහොමද කියලා. අපි එන වැඩි කතාවක් නෙවෙයි යමු අද වීඩියෝ එකට. මම මුලින්ම Play Store එකට ගිහිල්ලා Daraz app එක install කරගත්තා. මේ විදිහට install කරගත්තු Daraz app එක මම දැන් open කරලා පෙන්නන්නම්. හරි මේ විදිහට open කරගත්තට පස්සේ මෙතන ඔයාලා skip to the app කියලා මේක උඩ click කරගෙන යන්න. හරි මේ විදිහට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ පහලින් තියෙන account කියලා. ඔයාලා මේ account කියන එකට ගියාට පස්සේ මෙතන ඔයාලට බලන්න පුළුවන් login and sign up කියලා තියෙනවා. ඔයාලා මෙතෙන්ට දැන්ට no කියලා දෙන්න. මෙතන ඔයාලා login and sign up කියලා තියෙන ඒක උඩ ක්ලික් කරගන්න. මේක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඕනනම් ඔයාලගේ මොබයිල් නම්බර් එක දීලා රෙජිස්ටර් වෙන්න. මම මෙතන Google එකෙන් login වෙනවා. ඔයාලා මේ Google icon එක උඩ ක්ලික් කරගත්තට පස්සේ මෙතන agree දෙන්න. agree දුන්නාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන Gmail account එක පෙන්නනවා. මෙතන ඔයාලා වැඩ කරන Gmail එකක් දෙන්න. මේ විදිහට මම Gmail එක දුන්නාට පස්සේ පොඩි load වෙනීමක් වෙනවා. හරි ඔයාලට බලන්න පුළුවන් දැන් අපි මේකට හරියටම login වෙලා තියෙන්නේ. මේ විදිහට login වුණාට පස්සේ ඔයාලට පුළුවන් නැත්නම් home එකට යන්න. home එකට ගියාට පස්සේ ඔයාලට මේ search bar එකේ search කරගන්න පුළුවන් ඔයාලා order කරගන්න ඕන item එකේ නම. මම මේ විදිහට පොත් ටිකක් තමයි අද order කරන්නේ. ඒ විදිහට මම පොතේ නම සර්ච් කරගෙන මම හොඳ පොතක් බලලා මම මේ පොත ඕඩර් කරන්න යන්නේ අද. හරි මම මේ විදිහට පොත සිලෙක්ට් කළා. මෙතන vouchers තියද කියලා බලනවා. vouchers තියෙන ඒ ටික කලෙක්ට් කරගන්නවා මම. හරි මම මේ විදිහට මේකේ item එකේ review ටිකක් එහෙම බලලා මම මෙතන buy now කියලා දෙනවා. හරි මම මේ buy now කියලා දුන්නාට පස්සේ ඔයාලා මෙතන ඔයාලගේ address එක add කරගන්න ඕන. ඔයාලට මෙතන පෙන්නනවා ඇති add address කියලා. මම දැන් මෙතෙන්ට මගේ address එක දාගන්නවා. මම දැන් address එක දාලා තියෙන්නේ. ඔයාලා මේක open කරගත්තට පස්සේ ඔයාලට පෙන්නන නැත්තේ මේ විදිහට. මෙතනදී මම දැන් මගේ නම දාන්නවා. මම මෙතෙන්ට බොරු විස්තර ටිකක් දැන්ට දානවා මොකද මගේ තව account එකක් තියෙනවා. හරි මම ඔයාලට මෙතන වැඩ කරන නම්බර් එකක් දාන්න. හරි ඔයාලට මෙතන area එක උඩ ක්ලික් කරලා ඔයාලා පළාත සිලෙක්ට් කරගෙන මෙතන ඔයාලගේ district ඒ පළාතට අයිති district එක තෝරගන්න පුළුවන්. හරි දැන් මෙතන මම දකුණු පළාතේ හම්බන්තොට දිස්ත්‍රික්කය සිලෙක්ට් කළා. ඔයාලගේ ප්‍රදේශය අනිවාර්යෙන් පොඩ්ඩක් මෙතන බලන්න හොඳට. මෙතන අනිවාර්යෙන්ම ළඟින්ම තියෙන ප්‍රදේශය තෝරලා මෙතන confirm දෙන්න. confirm දුන්නාට පස්සේ මෙතන ඔයාලට address කියලා තියෙනවා. එතකොට ඔයාලගේ ගෙදර address එක මෙතන type කරගන්න. මෙතෙන්ට ඔයාලගේ ගෙදර address එක type කරගත්තට පස්සේ මෙතන ඔයාලට පුළුවන් මේක optional කියලා දාලා තියෙන එක අවශ්‍යම නැහැ. ඕන්න ඔයාලා මෙතන home කියලා දාගන්න. මෙතන default delivery address කියලා එක දාගන්න. ඔයාලට default billing address කියලා ටික් එක දාන්න තිබ්බොත් ඒකත් අනිවාර්යයෙන්ම දාගන්න. ටික් දෙකක් දාන්න තිබ්බොත් ටික් දෙකම දාගන්න. දාලා මෙතන save කියන තැන click කරගන්න. හරි මේ address එක මගේ මදි කියලා තියෙනවා. හරි මේ විදිහට දැම්මට පස්සේ ඔයාලගේ මෙතන එක පෙන්නනවා ඇති. දැන් ඔයාලගේ මේක සිලෙක්ට් කළා. මෙතනින් ඔයාලට මේක buy කරගන්න පුළුවන්. දැන් මම කලින් කිව්වා මගේ මේ වගේ තවත් මේ account එකක් තියෙනවා කියලා. මම දැන් ඒකට log වෙලා මේක buy කරන්න යන්නේ. හරි දැන් මම මෙතෙන්ට මගේ address එක add කරගෙන තියෙනවා. මෙතනදී මෙතන ඔයාලට ඔයාලා ඒ item එකෙන් ගන්නව ප්‍රමාණය මෙතන add කරගන්න පුළුවන්.
මම මෙතෙන්ට 3ක් ඇඩ් කරගන්නවා 3ක් ඇඩ් කරගත්තට ඔයාලට බලන්න පුළුවන් මෙතන ඩිලිවරි ෆ්‍රී වැටුණා ඒත් එක්කම ඔයාලට මෙතන බලන්න පුළුවන් ඩිලිවරි ඩිස්කවුන්ට් කියලා 304ක් අපෙන් අයින් වුණා එතකොට අපිට ගාස්තුව යන්නේ රුපියල් 2550යි මේ විදිහට දාලා ඔයාලට පුළුවන් මෙතන ප්ලේස් ඕඩර් කියන එක උඩ ක්ලික් කරගන්න හරි මේ විදිහට ක්ලික් කරගත්ත පස්සේ ඔයාලට මේ වගේ පුංචි ලෝඩින් එකක් සිද්ධ වෙනවා මේ විදිහට ලෝඩින් එකක් සිද්ධ වුණාට පස්සේ ඔයාලා මෙතන දැන් ඩෙබිට් කාඩ් එක ගනුදෙනු කරනවා නම් ඔයාලට මේකේ යන්න පුළුවන් අපි වැඩිමේ Daraz එකෙන් බලාපොරොත්තු වෙන කැෂ් ඔන් ඩිලිවරි හින්දා මෙතන මම කැෂ් ඔන් ඩිලිවරි දෙනවා ඒත් එක්කම මේ කට්ටිය රුපියල් 30ක වගේ පොඩි පේමන්ට් එකක් ගන්නවා මේ කැෂ් ඔන් ඩිලිවරි එකේදී හරි දැන් මම මෙතන කැෂ් ඔන් ඩිලිවරි සිලෙක්ට් කරගන්නවා හරි මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් Daraz එකෙන් ආව අපිට පොඩි notification එකක් ඒත් එක්ක මෙතන අපිට පුළුවන් confirm order කියන්නේ එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙතන රුපියල් 30ක් cash payment free විදිහට අය කළා 2580ක වගේ මුදලක් වෙනවා මතර confirm order කියලා දෙනවා හරි මෙතන අපිට payment successful කියලා වැටුණා දැන් අපිට මෙතන view order කියලා ගියාට පස්සේ බලන්න පුළුවන් අපේ order කරපු order එකේ details ටික මෙතන ඔයාලට ඕනනම් cancel කරගන්නත් පුළුවන් මම දැන් මේක cancel කරගන්න යන්නේ ඔයාලට මෙතන උඩින් බලන්න පුළුවන් අද දෙසැම්බර් මාසේ 25 මේ කට්ටිය ජනවාරි මාසේ පළවෙනිදා order එක අපිට ලැබෙන්න සලස්වනවා කියලා තියෙනවා ඔයාලා chat with seller කියලා එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ seller එක කතා බහ කරගන්න එහෙම ප්‍රශ්න එහෙම තියෙනවා නම් දැන් මම මෙතන මැසේජ් එකක් දාලා පෙන්නන්න මේ විදිහට අපිට මැසේජ් දාලා එහෙම කතා කරගන්න පුළුවන්. කියන්නේ ඔයාලා පෞද්ගලික විස්තර නෙමෙයි කතා කරන්න තියෙන්නේ. මේ ඕඩර් එක ගැන ඔයාලට කතා බහ කරගන්න දෙයක් තියෙනවා. ඒක කතා කරගන්න පුළුවන්. මේකෙදී ඔයාලා නම්බර් ඉල්ලලා දාන්න යන්න එපා. එතකොට මේ ඔයාලට මෙතන සඳහන් කරලා තියෙන personal details දාන්න එපා කියලා. හරි ඔයාලට අද වීඩියෝ එක වැදගත් වුණා නම් මේ වීඩියෝට ලයික් එකක් දාගෙන යන්න මේ වගේ ඉස්සරහට ගෙන වීඩියෝස් බලන්න channel එක subscribe කරලා bell notification එක all දාලා තියාගන්න ඒ වගේම ඔයාලට මේකෙදී එන ප්‍රශ්න ගැටලු වගේ ඒවා පහලින් comment කරගෙන යන්න මේ ඕඩර් එක ආවට පස්සේ මම පොඩි short video එකක් දාන්නම් මගේ channel එකේ එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු